artinya tuh di pegangan ya. Kan bisa tidur lagi gitu. Nah, hujan. Putih. Ya nih ada mah pengen itu lagi dari luar kiri ya. Videoya bang, fotoğraf ne mi? Dati lagi lagi. Lagi. என்ன Me. మళ్ళీ మెహే తాతి మే తాతి మెహే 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 మెహే
ඉන්නවද කියලා අක්කේ අක්කා මාළුවෙක් ඉන්නද බන්නේ තාත්තේ yang අල්ලගන්න තාත්තිව අල්ලගන්න ඕනේ යන්නේ ගැටේ අක්කේ ඒක තමයි කියන්නේ අල්ලගන්න කියලා බොරුවට බෝට්ටුවා ඔය බර වෙන්න එපා ඔකට මේ අයිය නැහැ මේ Bawa meherin.
එල්ලන්න ගස්සන්න එපා. මේ පැත්තෙන්. අර බෝට්ටුව දැක්කද? පුතා වැටුණා නේද? ඉතින් ඇඬුවද? ඉතින් ඇයි දිව්වේ? මොනවද ඒක? බෝට්ටුව බලන්න යමුද? අප්පු වැටි. අර අතුඩින් කියන්නේ කොහොමද ඉන්න අම්මාගේ නම් පාලක් පස්ස ගන්නවා. මොනවා කන්නේ වැටුනේ? මොනවා කන්නේ වැටුනේ? කොහොමද දුවලා වැටුනේ? මේ එක්කෙනෙක් සූදානම් වෙලා ඉන්නේ මෑත් එක දුවන්න. දවස් ඊළඟ පෙරේට එන්න. සූදානම් වෙන්න බහදුන. ඒ අම්මේ අල්ලගන්න. මේ අක්කේ පේනවා. අක්කේ පේනවා. පුතා අපි හදමුද අක්කේ? දැන් ඕනේ ඒක බලන්න. ළඟට ගන්න අක්කේ. අපි ආන්දම අක්කව sakit badan. Naik. Okey ulan. Baru gini konten lagi baru.
टीवी नाट्यम बाहर ළමයි බලනවා නම් කාටුන් විතරයි වාගේ පයෙන් පස්සේ ටීවී එක දුරින් නම් බලන්න. දවල්ට වත් කෑවොත් දැන් කට්ටියම. බඩ පිරෙන්න වත් කන්න ඕන හැමෝම. සුදුත් නෑ. හේ ගන්න. Dona, atente. Doni, atente. Mallu penne, tahu isat. Why not? Itu betul ini dah. Kalau ini. Ah, Malli. Hai. Malli tiri pasal ok karena, loku. Ah, jawab. Aki udah lah. Malli me aki udah ini. Mama Malli balagan inna. Kan rotok gara wage.
පාරේ උසයිනේ ඒක හරි කියන්නේ. මේ බලන්නේ නැහැටි. එන්න එන්නකෝ එන්න බලන්න ඔළුව වදනවා කියන්නේ. ඔහොම ඉඳලා පන්දිට යනවා. වතලා එන්න. එන්න. අක්කි නෑ ඒක යන්න කොතන මෙහාට අක්කි ඉන්නද බලන්න මල්ලි එන්න පේම්බාන්නේ හා එන්න දැන් පේම්බාන්නේ එන්න ඔය මොකද්ද බබා ඔය මොකද්ද පුතා එන්න තාත්තා කියලා දෙන්න. යන්න අපිට බෑ කියන්නේ. අපිට යන්න ඕකත් අරගෙන යන්න මට යන්න. තාත්තිට දෙන්න යා. පොඩි එකක් තියෙන අපි දෙන්නම යන්කෝ. ඒක නේ පුතාගේ. එහෙම අල්ලගන්න. ගන්න නැතුව නිකන් කියලා කරා. අල්ලගන්න. ඉතින් අතෙන්ට තියන්න. මම අල්ලගන්න. අරගෙන මෙතන නියන් කියලා මෙහෙ යනවා. හරි. ඒක තියන්න මම දානවද බාද? නෑ ගමේ ඕක මුත් ගන්නේ නෑ ගෑ. තු. උඩට යනවා. ආයි දුක යන්නේ. අතේ මල්ල ගන්න. අර කොහෙද? ඔන්න කරේ. කොයිලේ?